අද මම හදන්න යන්නේ විශේෂ මස් කරි පවුඩර් එකක්. ඔයගලන්ට පේනවා ඇති මෙතන කුළු බඩු ගොඩක් තියෙනවා. බලමු අපි හදන්නේ කොහොමද කියලා. අපි ලිප් ඔන් කරගමු. අඩු ගින්දරේ තියාගන්න. මෙතන තියෙනවා හාල්. මම ඉස්සෙල්ලා ඒක දා ගන්නවා තාච්චියට. මේවා ඔක්කොම දුඹුරු පාට වෙනකම් බෙද ගන්න ඕනේ. දැන් මම මේකට කජු ටික දා ගන්නවා. හාල් ටික වෙලාවක් ලිපේ තිබ්බට පස්සේ මම කජු ටික දාගත්තේ. හාල් එක්කම හැමම බෙදගමු. දැන් මේක රන්වන් පාට වෙලා. මේක දැන් අපි ඉවත් කරගමු. දැන් මම මේකට පොල් දා ගන්නවා. ඒකත් රන්වන් පාට වෙනකම් බෙදගමු. කොත්තමල්ලි, මහදුරු, සූදුරු මේක ටික වෙලාවක් තියාගමු. දැන් මම ඒකටම උළු හාල් ටික, ගම්බිරිස්, මෙතන තියෙනවා අබ, මේක ටික වෙලාවක් බෙදගමු. දැන් මම මේක විනාඩි 3-4ක් තියාගත්තා. දැන් මේකත් අයින් කරගමු. දැන් අපි සේර ටික වැදගමු. දැන් මේක ඉවත් කරගමු. අම්පේ, කරපිංචා, මේක අයින් කරගමු. දැන් මම මේකට කරාබු නැටි, කරදමුංගු, කුරුදු කැබැල්ල දාලා මේකත් බෙදගමු. මම ප්‍රමාණවල් දීලා ඇති. දැන් මේ ටික හරිය. දැන් අපේ මිඩිස් ටික දාගමු. දැන් ඉඟුරු ටික. දැන් මේකත් ඉවත් කරගමු. දැන් අපි ඔක්කොම 3-5 ටික බැදගත්තා. මේ තියෙන්නේ අපේ කහ ටික. මම ඒකත් දැන් දා ගන්නවා මේකට. දැන් අපිට තියෙන්නේ මේක හොඳින් කොටා ගන්න. මේ බලන්න. ලස්සන පාටක් වගේම හොඳ සුවඳක් එනවා. ඒ විදිහට ඔක්කොම ටික කොටා ගමු. මේ තියෙන්නේ අපි කොටාගත්තු මස් කරි පවුඩර් එක. මම ඊළඟ වීඩියෝ එකෙන් පෙන්නන්නම් ඔයගලන්ට මේ මස් කරි පවුඩර් එක දාලා කොහොමද චිකන් කරියක් රසට හදාගන්නේ කියලා.